ඔන්න පුතේ ඔයා වගේම පුංචි බබෙක් දවසක් කුකුල් යාමි කෙනෙක්ව ඇන්දා හැබැයි මේ පුංචි බබාට කුකුල් යාමිව පාට කරන්න නම් අමතක වුණා එයාට නිින්ද ගියානේ ඊට පස්සේ කුකුල් යාමි කඩදාසියෙන් එළියට ආවා එළියට ආපු ගමන් චටපට ගාලා අත්තටු ගාලා මහා සද්දෙන් හැඬලුවා ගැහිලා පුංචි බබාගේ බලු පැටිය කුකුල් හාමි ළඟට තුවගෙන ආවා අයියෝ කුකුල් හාමි බලන්නකෝ ඔය පාට කරලා නැහැ හොඳයි මං පොකුණ ගාවට ගිහින් බලන්නම්කො ඇත්තද බොරුද කියලා අනේ ඉතින් කුකුල් හාමි පොකුණ ගාවට දුවගෙන ගිහිල්ලා වතුර ටේබිල බැලුවා අනේ එතකොටයි දැක්කේ බලු හාමි කිව්වද ඇත්ත නේන්න දුක් වෙන්න එපා කුකුල් හාමි ඔයා ගිහින් පාට බබාලට කියන්න එයාලා ඔයාට උදව් කරයි ඊට පස්සේ කුකුල් හාමි පාට බබාලව හොයාගෙන ගියා මේ ඉන්නේ පාට බබාලා මම නිල් බබා මම රතු බබා මම කොළ බබා මං ජමයිකා බබා අනේ පුංචි යාළුවනේ මාව පාට කරන්නකෝ ඒක හොඳ දෙල්ලමන්නේ අපි ආතයි පාට කරන්න එහෙනම් මුලින්ම මගේ කරමල් දෙක පාට කරන්නකෝ දැන් වලිගේ පිහාට මං කරන්නම්කෝ ඊගාවට මගේ අත්තට මම මම මං අනේ මතටි දෙන්නකෝ මගේ බෙල්ලයි පපුවයි පාට කරන්නකෝ පාට බබාල කුකුල් හාමිව පාට කරලා ඉවරයි කුකුල් හාමි හරි හැඩයි නේද කුකුල් හාමිව දැකලා බලු හාමිටත් හරි සතුටුයි අනේ හරිම ලස්සනයි දැන් නම් ඔයා නියම කුකුලෙක් හැමෝම වට වුණා කුකුල් හාමිට හරි ආඩම්බරයි එයා කළුවකට නැගලා හොඳ සද්දෙන් පපුව පුම්බල හොඳ හුස්මක් කරගෙන ආයෙමත් එයාගේ සින්දුව කිව්වා ඔයාලා දන්නව නේද එයාගේ සින්දුව එකමත් එක කැලෑවක බොහෝම විශාල ගහක් තිබුණා. පුංචි ළමයෙක් මේ ගහ එක්ක යාළු වෙලා හිටියා. ගහ ළමයට හරිම ආදරේ. ළමයා හැමදාම ගහ ළඟට එනවා.